සුබ දවසක්. ඉතින් ජීවිතේ එක එක කාලෙට එක එක විදිහට වෙනස් වෙනවා. ඉතින් අපි ඉස්සර යුද්ධ කාලේ අහපු නම් කිලිනෝච්චි, ඔඩ්ඩු සුඩාන්, මාන්කුලම්. ඉතින් මට ඒරියා එකේ වැඩ කරන්න මෙහෙ ඉන්න වෙයි කියලා මං කවදාවත් හිතුවේ නැහැ. ඉතින් ඔයාලා බලන්න ඇති මම මොකටද ඒ ඒරියා එකේ ඉන්නේ කියලා. ඉතින් මෙන්න මේ වැඩේට තමයි ඉන්නේ. ඉතින් උදේම ආවා අලුත් ප්ලේස් එකකට කුඹුර මාක් කරගන්න ඕනේ. මාක් කරගත්තට පස්සේ තමයි ඩ්‍රෝන් එකෙන් අපිට කුඹුරට තෙල් ගහන්න පුළුවන්. ඉතින් මාකින් එකට මම මේ යන ගමන් හෙමිට අපි බලමු අද දවස කොහොම වෙයිද, කොහොමද තෙල් ගහන්න තියෙන්නේ, මේ කුඹුර කොච්චරක් තියනවද, ඒ ඉස්තරට ඉස්සරහට බලමු. දැන් යන් අපි මාකින් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මාක් වෙන්නේ. ඔය දම්පාටින් පේන ඩොට් ටික තමයි මම දාගෙන යන ලයින් එක. ඔය මැදින් හැදෙන්නේ ඩ්‍රෝන් එක යන්න ඕන ඒරියා එක. මේදී 1.35 හෙක්ටයාර්ස් මම මාක් කරලා තියෙනවා. මම දැන් මේක භාගයක් විතර. තව එහෙම තියෙනවා මේක මාක් කරන්න. අපි යන් බලන්න ඉස්සරහට. අන්න අර ඒරියා එකෙන් තමයි, අර ගස් තියෙන ඒරියා එකෙන් මට දිගටම යන්න තියෙන්නේ අරහෙට. රයිට්. බලමු කොහොමද කියලා ඊට ටික. ඉතින් මේ තියෙන්නේ මාක් කරපු සම්පූර්ණ කුඹුර. ඔයාලට පේන ඇති මේ රතු පාටට තියෙන්නේ කුඹුරට පාත් වෙලා තියෙන ගස්, කුඹුර මැද තියෙන ගස්. ඒවා අයින් කරලා තමයි මාකින් එක දාලා තියෙන්නේ. මේ තියෙන සම්පූර්ණ කුඹුර. හෙක්ටයාර් 2.6 එකක් තියෙනවා මේ කෑල්ල මාක් කරලා තියෙන. අපි දැන් බලමු මේකට තෙල් ගහන්නේ කොහොමද කියලා. අද ගහන්නේ කෘමිනාශක. ඉතින් ඔන්න ඔහොම තමයි ඩ්‍රෝන් එක ඔන් වෙන්නේ. Right. Aircraft preparing to take off. Stand back at a safe distance. Aircraft on ground. රයිට්. මෙන්න මෙහෙම ඔන්න අපි මිෂන් එක දුන්නා. ප්ලෑන් එක දීලා ඩ්‍රෝන් එකට. මෙන්න මේ විදිහට ෆ්ලයි වෙනවා. පේන්නේ රතු පාටින් ඩ්‍රෝන් එක එනවා. මම මෙතනට එදී ඩ්‍රෝන් එක පෙන්නන්නම් ඔයාලට කොහොමද කියලා බලන්නකෝ. කාතර ෆෝන මැරිලා ඉතින්. ආ ඩ්‍රෝන් එක කිලු පාරක් ස්ප්‍රේයින් එක යන්නේ. හෙක්ටයාර් 1.36ක් මේ වෙද්දි ඉවරයි. ලීටර් 21ක් වැදිලා තියෙනවා. තව ලීටර් 18.6ක් වුණා. තව හෙක්ටයාර් 1.25ක් ඉතුරුලා තියෙනවා. බලමු දැන් අර පැත්තේ ටැංකිය ෆිල් වෙනවා. එතකොට මේක ගහම මේක ඉවරයි. විතරම පොඩි වෙලාවක් යන්නේ. හැමතැනම එකම ගානට වදිනවා. මේක මාරම සක්සස් වැඩක්. ටෙක්නොලොජි අප්ඩේට් වෙනවත් එක්ක මාර වටින දෙයක්. අපි බලමු සම්පූර්ණ වුණාම මේ කොහොමද කියලා. නෑ සම්පූර්ණ කහ පාට තිබ්බේ ටික මේ කොළ පාට වෙනවා කියන්නේ ඒරියා එක කම්ප්ලීට්. මෙන්න මේ අන්තිම චුට්ට වදින්න තමයි ඔය එන්නේ. ඊට පස්සේ රිටර්න් ටු හෝම් ඩ්‍රෝන් එක එනවා. රයිට්. Aircraft returning to home. Task complete. Task complete. Right. Aircraft. ඉතින් අපි අත්තර 7ක් තිබ්බතන. ඒක ඉවර කරලා දැන් යනවා ආයෙත් තියෙනවා තව ටිකක් දුරට. තව කුඹුරකට. ඉතින් අපි බලමු බලන්න තියෙන ඒරියා එක මම පෙන්නන්නම්. සම්පූර්ණ වැලි පාරවල් කැලේ මේක යලි ඉන්නවා. එතකොට මේ තමයි යුද්ධේ හොඳටම තිබ්බ ඒරියා එක. අපි ඉන්නේ කිලිනොච්ච ඒරියා. කියන්නේ යුද්ධේ අන්තිම කාලේ මේ කැලයක් ගානේ පීරලා ඇති හමුදාව LTD එක දෙකම. මොකද
මේ කැලයක් ගානේ මයින්ස් තිබ්බා. දැන් මයින්ස් ක්ලියර් කරලා තියෙන මේ ඒරියා එකේ. ඒත් සමහර ඒරියාස් වල තාම ක්ලියර් කරලා නැහැ. බෝඩ්ස් තියෙනවා. මම පෙන්නන්නම් එහෙම තිබ්බා. අපි යම් බලන්න කොහොමද මේ පාර කියලා. ඔන්න පේනව නේද? පාරවල් කොහොමද කියලා ඈතට පේනවා. පාරවල් නම් කෙලින් තියෙන්නේ. හැබැයි වැලි පාරවල් තාම මේවා හැදිලා නැහැ. ඉතින් මෙහෙට කරන්ට් තිබිලා නැහැ ඒ කාලේ. හැබැයි දැන් කරන්ට් එක තියෙනවා. මොකද දැන් යුද්ධය ඉවර වෙලා අවුරුදු ගාණක් ගිහිල්ලා. හැබැයි තාමත් මේ ඒරියා සමහර ඒවා තියෙනවා දියුණු වෙලා නැති. ඉතින් බලමු අපි කොහෙටද යන්නේ කියලා. මං හිතන්නේ අපි යන්න ඕනේ මේ විදිහට කිලෝමීටර 30ක් විතර. අපි ගිහින් බලමු තන කොහොමද කියලා. ඔයාලට කියන්න බැරි වුණා. මම කිරිනොච්චියට ආවට පස්සේ ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා. මේ ගොඩක් අයට සිංහල බෑ. ගොඩක් අයට කියන්නේ 99%කටම බෑ මේ අය සිංහල. හැබැයි මට මාරම සපෝට් එකක් දෙන්නේ මේ පාර්ථීපන් අයියා තමයි මේ ඉන්නේ. අයියට සිංහල පුළුවන්. අයියට සිංහල පුළුවන් කොහොමද කියලා මට තාම අහගන්න බැරි වුණා. කොහොමද නැත්තම් සිංහල පුළුවන්? ඉතින් පුළුවන් නම් මම කඩේ වැඩ කරා. කඩේ වැඩ කරා වෙලාවට කට්ටිය එනවානේ බඩු ගන්න. සිංහල කට්ටිය එනවා. සිංහල කට්ටිය එනවා මුදාව. ආමියගේ කට්ටිය. ඇත්තට මේක මාර වටින දෙයක්. මොකද මම මාර අසරණ වුණා ආපු ගමන්. දැන් මම මෙහෙට ඇවිල්ලා මාස 2ක් විතර කවුරුත්ම නැහැ හරියට කතා කරන්න. මෙන්න මෙයා හින්දා තමයි මේ වෙලාවේ වැඩ ටික ඔක්කොම කරගන්න. මොකද මට ෆාම කෙනෙක් හම්බුණාම එයා කියන එක මට කියන්නේ මෙයා මගේ කම්පැනියෙන් කියන්නේ මේ මගේ ඩිස්ට්‍රිබියුටර් කම්පැනියෙන් කියන දේවල් ටික මට ට්‍රාන්ස්ලේට් කරන්න මෙයා මට මාරම සපෝට් එකක් දෙනවා. අපි බලමු දැන් අපි තවත් යන ගමන් මේක දිගේ අද දවස කොහොමද ඉවර වෙන්නේ කියලා අපි බලමු. වට ලස්සන වැවක් තියෙනවා. අපි ඩ්‍රෝන් එක දාලා බලමු කොහොමද උඩින් පේන්නේ කියලා. ඉන්නකෝ ඔයාලට වෙන්නන්නම් කොහොමද කියන්නේ. එන්න බලන්න සුපිරි. වට්ටම ලස්සනයි. ඩ්‍රෝන් එක දාලා බලමු කොහොමද උඩට පේන්නේ කියලා. We touch, we break, make it seem like we feel the same. We love what we hate. We lie, but we know we can't water what doesn't grow. Give up, let it go. But we fell apart. අපි ඒ ආපු පාර කොහොමද? ඒ පාර ලස්සන. මේ තමා උතුරේ ලස්සන. ඉතින් දැන් අපි යනකම් පාමතල දැන් බලා ඉන්නවා. අපි දැන් කිලෝමීටර් 30ක් විතර ඇවිල්ලා ඉන්නේ අතුලට. තව ගෑල්ලම් මාක් කරන්න යන ගමන් මෙතන නම් පොඩි චැලෙන්ජ් එකක් තියෙනවා. මොකද මේ ටිකක් කියනවා ඉරේ මම නක්කර 3ක් විතර පොඩි කෑල්ලක් කියලා කියන්නේ. අපි යමු. මාක්කල් ඉවරයි ඒක. අක්කර 3යි තිබ්බේ. අපි බලමු දැන් කොහොමද මේකට ඩ්‍රෝන් එක තෙල් ටික ගහන්න කියලා. මෙන්න මෙහෙමයි මැප් එක තියෙන්නේ. බලමු කොහොමද යන්නේ කියලා මේකේ නම් ඩ්‍රෝන් එක. අන්න ඩ්‍රෝන් එක අපි ළඟට එනවා බලන්න කොහොමද කියලා. එන්නේ. Task paused. අන්න අපි ළඟට එනවා ඩ්‍රෝන් එක. Resuming task. මං කිව්වා වගේ අපි කිලිනොච්චි ඉඳලා කිලෝමීටර් 30ක් 40ක් විතර ඇතුළට ආවා. මේ හරියේ කඩයක් නෑ ගන්න. කෑම ගන්න කඩයක් නෑ. ඊට පස්සේ අපි වැඩ කර ඉන්න කුඹුරේ අයිති කට්ටිය කෑම වල දෙනවා. අපි බලමු කොහොමද කෑම කියලා. මෙන්න මේ මඤ්ඤොක්ක මොනවද තියෙනයි? මඤ්ඤොක්ක අනිජ්ජවම මොකද? බොන්ජි. මඤ්ඤොක්කයි බොන්ජි තියෙන්නේ. පාටි වලට සමහර ඒවා කියා ගන්න බෑ. හරිද? ඉතින් අපි බලමු මේ කාලා තව තියෙනවා අක්කර 10ක් විතරනේ. මෙතනින් 10 තියෙනවා. එහා පැත්තේ තව තියෙනවා. මෙතන තව අක්කර 10ක් විතර තියෙනවා. මේදි ඔක්කොම අක්කර 13ක් විතර අපි ගහලා තියෙනවා. අපි යම් බලන්න අද දවසේ ඉතුරු ටික ගෙවෙන්නේ කොහොමද කියලා. ඉතින් මට කෑම ගැන කියන්න බැරුණානේ. මේ බොන්චි වලට කොස්සට දාලා මඤ්ඤොක්කත් එක්ක තමයි කෑම තියෙන්නේ. ඇත්තටම පට්ට රහයි. මං කනවා. කාලා ඉතුරු වැට් ටික වෙන්නේ කොහොමද කියලා පෙන්නන්න.
අපි මේ ඒරියා එකේම කෑල්ලෙන් කෑල්ල දැන් අක්කර 25ක් විතර ගහලා තියෙන්නේ. දැන් වෙලාව ගත්තොත් 2:33යි. තවත් මම හිතන්නේ පොඩි කොටස් වලින් ගත්තොත් කෑලි 6ක් විතර තියෙනවා. අන්න ජෙනරේටර් සබ්ජෙක්ට් එක කෑනවත් දන්නේ නැහැ. මේ තියෙන දැන් යන ටාස්ක් එක. හරිද? එතකොට මේ පැත්තෙන් අපිට පේන්නේ මේ කලින් ගහපුවා. පේනවනේ මේ දිගට මේ ටික කම්ප්ලීට් කරගෙන තමයි අපි අරහේ ඉඳලා ආවේ. මෙන්න මෙතනින් තමයි පටන් ගත්තේ. ඔයාලට මම උදේ කතා කරේ ඔතනින්. අපි බලමු ඊට කොහොමද වෙන්නේ කියලා. ඉතින් අද දවස අක්කර 54කින් තමයි ඉවරුනේ. පොඩි කෑලි 15 දෙනෙක්ගේ අන්තිමේට ස්ප්‍රේ කරන්න උනා. ඉතින් අපි දැන් යන්න පිටත් වුණා. ඉතින් තාම අපි මේ ප්ලේස් එකේ ඉන්නේ. මොකද අපි දවස් 7 වෙද්දි වැඩ ඉවර කරන්න ඕනේ. ඉතින් අපි දැන් මේ පිටත් වෙන ගම. අයි මොකවත් දවස ඒ කියන්නේ කට්ට ගාලා තියෙනවා. කට්ට ගාලා තියෙනවා. අද මහන්සිනේ. අද මහන්සි දවසක්. ඉතින් මාකින් ගොඩක් තිබ්බ දවසක්. ඔන්නෝම තමයි දවස් ඉවර වුණේ. අපි බලමු හෙට තියෙන්නේ ඕ කට්ටියට නම කිව්වත් හොඳට පුරුදු තැන. හෙට මං කියන්නම් කොහෙද යන්නේ කියලා. එහෙනම් good bye.